ඔල වරදින්නේ අපි ගානු ඒ අඩි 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 අඩි. රින් රින් දාගෙන මගේ සයිකලේ බල්ලෝ පැන්නේ පෙනි පෙනි තමයි වින් කළේ. ආටි දාගෙන තත්ත කාගෙන තමයි try කළේ. බැන්නට මල්ලි අපි තමයි හොඳටම කළේ. අපි තමයි හොඳටම කරලා තියෙන්නේ. අම්මගේ රෙද්ද. අපේ ලෝකෙට පස්ස ගොඩයි අපි ඒවා මැදි හැදුනේ. ඇත්තට දන්නේ නෑ කිකිලිද බිත්තරේද මුලින් හැදුනේ. අය මල්ල නැද්ද ඇඳුනේ අංජනන්ගේ බඳුනේ. ඈතට ගියපන් උල්කා පතේ පුකටද පිටට ලොකු කොටු බලබල බලුවම් බටු. කැප්ෂන් එකේ චබිලු ඒ ඇත්තට බැලුවම කටු. බොරුවට බුම්බන් උඩින් යන්නේ දාගඩ වගේ තටු. දැන් නම් ඉන්නේ පොෂ් වෙලා ඉස්සර කෙල්ල හොටු. හුතමෙතුරු සුළඟ ළඟට වලාව. මූරිය පෑගුණ ගමන් තමයි එළියට ගන්නෙ කලාව. ටැටරේ අදින් නෑ කඳු යන්නේ තැලි තලාව. තනකොළ මැෂින් එකෙන් කපන්නේ බං ලඳු කලාව. මිස් කරගන්න එපා බං සද්දෙට අහපන් පපරේ. නටවල ගන්නෙ කෙල්ල කොල්ලෝ ගමේ නගරේ. එදිරි මුන්නි කතා දිග තප්පර කට තැඹරේ. මල්ලි පින්කඩ ගත්තොත් තමයි එතර වෙන්න වෙන්නේ කතරේ. මම පද මට දාගෙන දෙකක් පාඩිය මඩු. මැණිකෙක්ගේ තාත්තා පත්තරේ අරන් වාඩි වුණා පුටුවෙන්. කැහි පොට්ට ගහගෙන විස්තර දන්න හින්දා නඩුවෙන්. මැණිකෙට දෙකක් කිව්වා මම සිංහල නෙමේ කඩුවෙන්. ඇජ දාලා වැඩ දාලා උන්න පොක හැන්දෑවට බොන්නර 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 කලා ගිලා පල පල ඇඩි දෙන අද පුතේ බොන්නර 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 දීපා. පට්ටනේ නේ ඈ ඒකනේ. ඒ ටියුන් කරලා ගනින් ජනා. මට ඕනේ නෑ කාගේවත් ළඟ බොර වෙන්න. අය සැලකුවොත් සලකන්නේ මම කොර වෙන්න. වරදින්න නෙවෙයි ඕන කටත් හරියන්න. පරදින තොන දවසක කොළො රජ වෙන්න. ජීවිත කෙටි නිසා හිනා වෙලා ඉන්න ඕන. කන්න ඕන බොන්න ඕන ආතල් එකේ ඉන්න ඕන. ලොවේ දවසක අම්මා තාත්තා සනසන්න ඕන. මුල අමතක උන්ට කන පැලෙන්න දෙන්න ඕන. ඇඹරේ යකඩ උන දැවෙන ගින්දර මේ පපුවේ තියන්. කරදර එක පිට අවනනේ කඳුළු හලන්. හිත හොඳ කොල්ල තියාගන්න හොඳට මතක්. අපිට එක දුන්නොත් අනිත් පැත්තට එකට දෙකක්. රිටර්න් එක එන්නේ එකට දෙක බැගින්. පැහැදිලිනේ? අපේ පාටි නම් මම පින මලේ රෝලින්. නවතලා දෙන්නේ බවුන්ස් එක හරහට දෝතින්. මේවා සප්ලිමන්ට් පපුවට හයි ප්‍රෝටීන්. ලවර් චිල් එක කිරිදට නැත්තම් බෝරින්. කරවල කියවදි දන්නව සුදු මූණ. පොඩි උනත් පොඩි මීටරේ වැඩ තාම. ඩෙලි සැප තිබ්බ නිවන නෑ ළඟ පාත. පදමට ගත්ත නිසා ගෙදර ඉන්න අඩු තාම. ඉන්නේ පොළොවේ නිසා දකින්න පැරල. ලංකා බ්‍රෑන්ඩ් එක හොඳ නිසා එන්නේ වැඩි කල්. ප්ලේන්ටිය බඩ දෙක තමයි උපරිම චිල්. කැරට් හතේ මල නෑ අපි ෆුල් නෝ. මේ ඉන්න ටික ඉන්න ඕන හොඳට. තරහ තියන් ඉන්න එපා යන වෙනම දුකට. ඉරිසියාව ගලවල කරපන් කොනට. අනුන්ගේ දේවල් නිසා උඹ දුක් විඳින්න මොකද? අඬ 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 දොඩ දෙක සුදු කොඩි දාලා සැප ලස්සන කොඩි දාලා බඩි දාට ඉරි දාට කවුද කොල්ලා අඩි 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 මල්ලගේ කර මාරගේ කර කොටා ලුට ඕනා දී කර නොකා නොපි උනා බොලා වරදින්නේ අපි ගානු ඊ අඩි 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 අඩ දාලා වැඩ දාලා උනා පොක හැන්දෑවට බොන්නර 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 කලා ගිලා වල අල ඇඩි දෙන අද පුතේ බොන්නර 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 දීපා. මේ කොල්ලෝ අර ගෙනාපු බෝතලේ ආවරයිද බං? මට තව චුට්ටක් බොන්න ඕන බං..